පාඩම් වැඩවලට සහ ගේමිං වලට බිල්ඩ් එකක්. ඔය සාදරයෙන් පිළිගන්නවා තවත් ඉන්ට්‍රස්ටිං බිල්ඩ් වීඩියෝ එකකට. ඔයාගේ අලුත්ම PC එකට Windows 10 OEM key එකක් ගන්න. එහෙමත් නැත්නම් ඔයාගේ PC එකට Office 2021 Pro අලුත්ම සංස්කරණය ලබා ගන්න අවශ්‍යයි නම් cdkeyoffer.com වෙබ්සයිට් එක හරහා ඔයාට ඒක ලබා ගන්න පුළුවන්. මෙතනදී පල්ලෙහා තියෙන links පාවිච්චි කරලා ඔයාට CK2.0 කියන කෝඩ් එක පාවිච්චි කිරීම හරහා 30% දක්වා ඩිස්කවුන්ට් එකක් ලබා ගන්නත් පුළුවන් වෙනවා. ඉතින් මේ සයිට් එකෙන් පර්චේස් කරන්න ඔයාලට පුළුවන් ඔයාගේ Facebook එහෙමත් නැත්නම් Google ප්‍රොෆයිල් එක පාවිච්චි කරලා බොහොම පහසුවෙන් ලොග් වෙන්න. ඉතින් මේ තියෙන්නේ තක්ෂිලගේ බිල්ඩ් එක. තක්ෂිලයාගේ වැඩ කටයුතු වලට විශේෂම මේ වෙනකොට අධ්‍යාපනය ලැබමින් ඉන්නේ. ඒ වැඩ කටයුතු වලට වගේම එයාට ගේමින් කරන්නත් ඕනේ කියලා කිව්වා බිල්ඩ් එකක් හදා ගන්න. ඉතින් මේ විදිහට තක්ෂිල සහ මම එකතු වෙලා තමයි එයාගේ බිල්ඩ් එකට අවශ්‍ය කරන කොම්පොනන්ට්ස් ටික තෝරගත්තේ. මෙතනදී විශේෂයෙන්ම ගේම් ස්ට්‍රීමින් උත් පුළුවන් වුණොත් පටන් ගන්නවා කියන එක තමයි කිව්වේ. එයාගේ channel එකේ link එක පල්ලෙහා description එකේ තියෙනවා. කොහොම වුණත් එයාගේ budget එකට හරියන විදිහට උපරිම performance එකක් මෙතනදී ගන්න පුළුවන් විදිහට gaming වලට අපි budget එකත් අඩු කරගෙන මේ components ටික තෝරගෙන තියෙනවා. ඉතින් එහෙනම් අපි බලමු මොනවද මේ components කියලා. පළවෙනියටම අපි තෝරගෙන තියෙනවා Intel Core i5 11400F processor එකක්. ඉතින් මේ processor එක F කියලා කියවම අපිට onboard graphics නැති නිසා සෑහෙන අඩු මුදලකට ලබා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී සාමාන්‍යයෙන් අපිට 6 cores 12 threads කියන configuration එක ලැබෙනවා. ඒ වගේම තමයි මිල මම අලුත්ම links හැම එකක්ම nanotech.lk web අඩවියෙන් ඔයාලට ගන්න පුළුවන් විදිහට පල්ලෙහා description එකේ හැම component එකකම දාලා තියන්න. ඒ වගේම තමයි අපේ motherboard එක වෙන්නේ Asus TUF Gaming B560 Plus Wi-Fi motherboard එක. ඉතින් මේ motherboard එක mid range chipset එක ඒ වගේම DDR4 RAM එක්කම Wi-Fi පහසුකමක් තියෙන motherboard එකක් විදිහට all in one motherboard එකක් විදිහට සහ දැනට Windows 11 වලට upgrade කරනවා නම් අවශ්‍ය කරන TPM පහසුකමත් මේකේ on board විදිහටම තියෙනවා කියන එක කියන්න අවශ්‍යයි. ඒ වගේම තමයි අපේ cool එක විදිහට අපි තෝරගන්නේ Corsair cool එකක් H55. මෙතනදී සාමාන්‍යයෙන් අපේ i5 CPU එක cool කරන්න ඒ හැම දෙයකටම මේ cool එක ඕනවටත් වඩා ප්‍රමාණවත්. ඉතින් මේ නිසා අපි single fan radiator option එකකට යන්නේ. මෙතනදී එන සාමාන්‍ය stock cool එකට වඩා අපිට මේ වගේ cool එකකට යන්න පුළුවන් නම් liquid හෝ aftermarket air cool එකකට ඒක ගොඩක් වැදගත් වෙනවා. ඒ වගේම තමයි අපේ power supply එක වෙන්නේ Antec brand එකේ 80 plus gold Japanese capacitors තියෙන 650 watt power supply එක. ඉතින් මෙතනදී අපේ system එකේ විශේෂයෙන්ම CPU එකේ වගේම graphic card එක අතින් ගත්තොත් හොඳ stable power එකක් දෙන්න මේ component එක විශේෂයෙන්ම power supply වලට ආපුවම 80 plus වලින් තෝරගන්න එක ඉතාමත් වැදගත් වෙනවා. 80 plus gold rating එකක් තියෙන. ඒ වගේම තමයි අපේ RAM එක වෙන්නේ 16GB RAM kit එකක් 3200 MHz Corsair Vengeance වලින්. ඒ වගේම අපේ SSD එක boot drive එක විදිහට අපි AddLink 256GB SSD එකක් පාවිච්චි කරනවා. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට කියන්න අවශ්‍ය දේ තමයි ඔයාලගේ software හැම දෙයක්ම OS එකත් එක්ක විශේෂයෙන්ම ඔයාලගේ SSD එකේ තියාගන්න පුළුවන්. අනෙකුත් දේවල් විශේෂයෙන්ම games වගේ දේවල් ඔයාලට hard එකේ තියාගන්න පුළුවන් කියන එක. මොකද එතනදී loading times විතරයි අපිට ටිකක් අඩු වෙන්නේ. අපේ main component එක graphic card එක විදිහට මෙතන තෝරගන්නේ ROG Strix 3060 graphic card එකක්. ඉතින් මෙතනදී 12GB GDDR6 VRAM එකක් මේ කාඩ් එකේ තියෙනවා. මේත් එක්කම PCI Express Gen 4 විදිහට තමයි මේකේ bus speed එක ගේම නැත්නම් system එකත් එක්ක connect වෙන bandwidth එක අපිට කියන්න පුළුවන්. ඉතින් අපේ 11 gen system එකට මේ තියෙන කාඩ් එකෙන් උපරිම ප්‍රයෝජනයක් ගන්න පුළුවන් වෙනවා 6 core 12 threads සහ 3060 කියන combination එකෙන්. මේ දේවල් එක්ක අපේ casing එක වෙන්නේ Cooler Master Case H500 ARGB casing එක. මෙතනදී ඉස්සරහා 200mm fans දෙකක් තියෙන ඉතාමත් ලොකු intake එකක් ගන්න පුළුවන් cool එකක් විදිහට මෙතනදී ලොකු ඉඩකඩක් තියෙනවා. ඒ වගේම තමයි cable routing වලට සහ hard drives දෙකක් පහසුවෙන්ම දාගන්න ඒ හැම දෙයකටම අවශ්‍ය කරන ඉඩකඩ මෙතනදී තියෙනවා. ඉතින් මේ casing එකේ ඇතුලේ අපිට dust filter එකක් නැහැ. හැබැයි එළියේ තියෙන case එකේ cage එකේ විශේෂ mesh එකේ අපිට පහසුවෙන් පිරිසුදු කරගන්න පුළුවන් විදිහේ dust filter එකක් තියෙනවා. ඉතින් එහෙමනම් අපි යමු build එකට ඒ වගේම performance කොහොමද කියලා බලන්න.
ඉතින් මේ විදිහට සිස්ටම් එක assemble කරගත්තට පස්සේ අපි BIOS update කරගත්ත සිස්ටම් එකේ Windows install කරලා හැම දෙයකටම පස්සේ stress test එකට කලින් ඔයගොල්ලන්ට පේන ඇති සාමාන්‍යයෙන් Celsius අංශක 42ක් වගේ තමයි සාමාන්‍ය උෂ්ණත්වය තියෙන්නේ. ඉතින් අපේ blend test එක හරහා සම්පූර්ණ සිස්ටම් එක ස්ට්‍රෙස් කරාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් Celsius අංශක 75ක විතර උපරිම උෂ්ණත්වයක් මේ liquid cool එක හරහා අපිට ලබා ගන්න පුළුවන් පාලනය කර ගන්න පුළුවන් කියන එක. ඉතින් මේ 75 කියලා කියන්නේ full stress ඒ කියන්නේ course 6ම සම්පූර්ණ stress එකේ වැඩ කරද්දී ඉතාමත් හොඳ temperature එකක් කියලා කියන්න පුළුවන්. ඒ වගේම තමයි single core test එක දැම්මට පස්සේ Cinebench එකේ ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් වැඩිම උෂ්ණත්වයේ Celsius අංශක 57ක් වගේ තමයි යන්නේ. මේ තමයි සාමාන්‍යයෙන් game එකක් play කරද්දී අපිට එන temp එක වෙන්නේ. ඉතින් මේ Cinebench test එකේදී ඔයගොල්ලන්ට කියන්න අවශ්‍ය දේ තමයි single core test එකේදී අපිට 506ක score එකක් වගේම multi core එකේදී 3800ක score එකක් මෙතනදී අපිට ලැබෙනවා. ඊළඟට අපි මෙතනදී Call of Duty Modern Warfare සාමාන්‍යයෙන් graphic ඒ වගේම CPU intensive game එකක් විදිහට මෙතනදී test කරලා බලුවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් graphic card එකේ temp එක 56ක් විදිහට Celsius අංශක තියෙද්දී අපේ CPU එකේ temp එක වෙන්නේ Celsius අංශක 65ක් වගේ ප්‍රමාණයක්. ඉතාමත් හොඳ temp එකක් කියලා කියන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් graphic card එක 98ක් සම්පූර්ණයෙන්ම utilize වෙද්දී අපේ processor එක මෙතනදී 145ක් 150ක වගේ utilization එකක් තමයි තියෙන්නේ. ඉතින් gaming build එකක් විශේෂයෙන්ම පාඩම් වැඩ කටයුතු වලට ඒව කරන්න පුළුවන් වගේම විශේෂයෙන්ම gaming වලට ආපුවම build එකේ balance එක අනිවාර්යයෙන්ම බලන්න අවශ්‍යයි. ඔයාලට i7 i9 වලට යන්න අවශ්‍ය නැහැ. එතනදී මිල ගණන අඩු කරලා graphic card එකට වැඩි focus එකක් මෙතනදී දෙන්න පුළුවන්. ඉතින් එහෙමනම් මේ වීඩියෝ එක ගැන ඔයාගේ අදහස් අනිවාර්යයෙන්ම පල්ලෙහා comment section එකේ දාන්න. ඒ වගේම තමයි subscribe කරලා නැත්නම් subscribe කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.